කුඩා බබෙකුට කකුල් තියෙන කලිසමක් මහගමු. මම රෙදි කොටස් දෙකක් අරන් දෙකට නමාගෙන තිනවා මෙන්න මේ විදියට. එතකොට රෙදි කොටවල් 4ක් ඔයාලට පේන්න තියෙනවා. ඉහළ සිට පහළට අඟල් 12ක් වෙන විදියට රෙදි කොටස අරන් තියෙන්නේ. නැම්මේ සිට ඇතුළට අඟල් 7ක් අපි ලකුණු කරමු. ඊට පස්සේ පහළට අඟල් 1.5ක් ලකුණු කරලා තෙන් දෙකකින් රේඛාවකින් සම්බන්ධ කරගමු. ඊට පස්සේ මේ අඟල් 7 ලකුණු කරපු ස්ථානයේ සිට පහළට අඟල් 8ක් ලකුණු කරමු අපි. ස්ථාන දෙකකින් ලකුණු කරලා එම ස්ථානයත් රේඛාවකින් සම්බන්ධ කරගමු. ඊට පස්සේ එම රේඛාව දිගේ ඇතුළට අඟල් 8.5ක් ලකුණු කරමු. ඊට පස්සේ නැවතත් එම රේඛාව දිගේ අඟල් 7ක් ලකුණු කරලා ඉහළ අඟල් 7 ලකුණු කරගත් ස්ථානයට රේඛාවකින් සම්බන්ධ කරගන්න ඕනි. ඊට පස්සේ පහළින් මෙම ස්ථානයෙන් ඇතුළට ලකුණු කරපු අඟල් 8ක් ඊට පස්සේ මෙන්න මේ ස්ථානය දක්වා රේඛාවකින් සම්බන්ධ කරගමු. දැන් මේ විදිහට වක්‍ර කරගන්න ඕනි. ඊට පස්සේ අපි කපලා අයින් කරගමු එම කොටස් දෙක. දැන් ඔබට මේ වගේ කොටස් දෙකක් ලැබිලා තියෙනවා. ඊට පස්සේ අපි මේ කොටස් දෙකේම මම මේ පෙන්නන ස්ථානය මේ පයිපින් කරගන්න ඕනි. දැන් මේ පයිපින් කරගත්තට පස්සේ පේන ආකාරය. ඊට පස්සේ අපි මේ කොටසක් දෙකට නමා ගමු. දෙකට නමාගෙන මේ නැම්ම සිටින ස්ථාන මාක් කරගන්න ඕනි. ඊට පස්සේ අපි මේ පයිපින් පටියක්ම තමයි මෙතෙන්ට අල්ල ගන්න හදන්නේ. මෙන්න මේ විදියට තියන්න. තියලා දෙපැත්තෙන් මහ ගන්න ඕනි. මම අලංකාර වෙන විදියට අග බෝ එකක් අල්ලලා තියෙනවා. ඊට පස්සේ මම බේබි ඉලාස්ටික් කොටසක් අරන් තියෙනවා. අඟල් 12ක් වෙන විදියට මේ වගේ ඉලාස්ටික් කොටස් දෙකක් ඕනි. දැන් මම මේ ලකුණු කරන ස්ථානය හොඳට බලන්න. පහළ සිට ඉහළට අඟල් 2ක් ලකුණු කරලා රේඛාවක් ඇඳගන්න. එතකොට ඔයාලට පහසුයි. ඊට පස්සේ මේ රේඛාව දිගේ මම මේ පෙන්නන ආකාරයට ඉලාස්ටික් එක ඇදලා අල්ලන්න ඕනි. එතකොට තමයි මේ ස්ථානයේ රැලි වෙන්නේ මේ විදියට. ඒ වගේ කොටස් දෙකටම අල්ලගන්න. ඊට පස්සේ මම හොඳ පිටපැත්තෙන් මේ විදියට ලේස් කොටසක් අල්ල ගන්නවා. කොටස් දෙකේම මීට වඩා ඔබට රැලි කරගන්න අවශ්‍ය නම් ඉලාස්ටික් කොටස අපි ගත්තට වඩා අඩුවෙන් අරගෙන රැලි කරගන්න. පස්සේ අපි මහගමු. මේ විදියට හොඳ පිටවල් දෙක එකට තියලා වටේම පින් කරගන්න ඕනි. මේ මැද මෙන්න මේ ස්ථාන දෙක හරියාකාරව තියෙන්න ඕනි මහන්න කලින්. ඊට පස්සේ මම මේ පෙන්වන ස්ථාන දෙක මහ ගන්න ඕනි මැෂින් එකේ. ඊට පස්සේ අපි පින් ඉවත් කරමු. මෙන්න මේ ආකාරයට නමා ගන්න. අපි අල්ලගත්ත දෙපැත්තේ පයිපින් පටි දෙක දෙපැත්තට හිටින ආකාරයට තමයි නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේ මැහුම් දාර එකට සිටින විදියට පින් කරන්න. මේ ස්ථානය මහ ගන්න ඕනේ. මම පොඩි ඕලොක් එකකුත් දාලා තියෙනවා. පස්සේ අපි හොඳ පිට හරව ගමු. ඊට පස්සේ අපි මේ ඉනට ඉලාස්ටික් අල්ල ගන්න හදන්නේ. මේ විදියට එක පැත්තක ප්‍රමාණයට තමයි මම ඉලාස්ටික් එක දිග අරන් තියෙන්නේ. මේ ඉලාස්ටික් එක කොනක මේ විදියට තියලා මහගෙන ඇදලා
මහ ගන්න වටේටම. ඊට පස්සේ දෙපොටක් මේ විදියට නමා ගන්න. නැවතත් වටේ මහගෙන කලිසම මහලා ඉවර කරමු අපි. මේ පේන්නේ අපි මහගත්තට පස්සේ පේන ආකාරය.